හැමදාම ඔය දැස හමු නොවන විට නොසන්සුන් සිත තාම වාරු නෑ මට ඔබ ගැන හිත හිත මිය යනවා හැර සොඳුරු මිනිසෙකු වෙන්න සිතක් නෑ මට. කවදාවත් සොඳුරු මිනිසෙක් වෙන්න හිතක් නෑ. වාරු නැති වෙන්න හදවත අද කියලා දෙන්න යන්නේ ලස්සන වෙන්න රහසක්. එදාට ඒ සින්දුවේ කියනවා වගේ ගර්ල්ෆ්‍රෙන්ඩ්ව හම්බෙලා කවදාවත් වරදින් නැති වෙන්න. හම්බෙන්නේ නැතුව ඉන්න බැරි වෙන්න. ඒ කියන්නේ වාගේ මූණ දැක්කම මේ සුදු මූණ දැකලා සීනිදු අත අල්ලගෙන රවුමක් කැරකිලා පාක් එකේ ගිහලා අයිස්ක්‍රීම් එකක් කාලා ගෙදර ගියාට පස්සේ හෙට ආපහු නොදකින්න නෙමේ හෙට බෙල්ල කඩාගෙන හැරි ඇවිල්ලා ආපහු හම්බෙන තත්ත්වෙට එන විදිහට ක්‍රීම් සෙට් එකක් තමයි මම අද අරන් ඇවිල්ලා තියෙන්නේ. ඇත්තටම අද සෙට් එකක්ම ගන්න නැහැ. එක මේ ට්‍රීට්මන්ට් එකක් ඔයගන්ට කියලා දෙන්න අද ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මම ඔය කිව්වේ අපිට තියෙන දැවෙන ප්‍රශ්න කොල්ලන්ට තියෙන දැවෙන ප්‍රශ්න කෙල්ලන්ට තියෙන දැවෙන ප්‍රශ්න ඕවා තමයි. ඉතින් ඒ වලට විසඳුම් දෙවෙනිනිම විතරක් බලලා හරියන්නේ නැහැ. මගේ මේ සුදු වෙන්න රහස් කියන channel එකත් බලලා ඒකේ තියෙන ට්‍රීට්මන්ට් එකක් දෙකක් තුනක් කරලා ගොඩ යනවා අර වෙන කිසිම විකල්පයක් නැහැ ඔබට. ඉතින් එහෙනම් අපි බලමු අද මොකද්ද හදන්න කියලා නේ. කෝපි එක ඕනනවා. කෝපි කියන්නේ ඕගොල්ලෝ දන්නවා නම් මේ ගැන ඇත්තටම අපි ඊයේ හැදුවා කෝපින. මොකද මේක කෝපිම හදන්න කියලා හිතනවනේ. මෙන්න මේක හේතුව. කෝපි කියන්නේ මාරම විදිහේ ශරීරය පැහැපත් කරන මාරම විදිහට උදව් කරන අමුද්‍රව්‍යයක්. හරිද? අපි නම් දන්නේ ලංකාවේ සාමාන්‍යයෙන් කෝපි එකක් බිව්වට පස්සේ මේ ටොයිලට් යන අපහසුතාවයක් දැනෙනවා. ඒක විතරක් නෙමේ දෙයියනේ මේ කෝපි වලින් කරන්නේ. මේක ලස්සන වෙන්න අපිට යොදා ගන්න පුළුවන්. මේක අපේ ලොකු අක්කාට මේකේ මේ උත්තමාචාරය නෙමෙයි ප්‍රණාමය දක්වන්න ඕනේ. මොකද මේ එයා තමා මේ හරිද හවසට එහෙම මේක ගහගෙන රැට නිදාගන්න ඉස්සෙල්ලා හිටපුවාම බය වෙලා මට දවසක් මල මුත්‍රා පහ වෙන්න කිට්ටුවටම ගිහිල්ලා බ්ලොක් කරගත්ත. දෙයියන්ගේ පිටින් ඒ අකරතැබ්බිය උනේ නැහැ. ඉතින් ඕගලන්ට කියන්නේ ඔය වගේ විලි ලැජ්ජ නැති ප්‍රශ්න ගොඩකට මුණ දීලා තමයි මමත් මේ දේවල් ඉගෙන ගත්තේ. ඉතින් මේ පැක් එක ගැන කතා කරොත් එහෙම අපි මේකට අමුද්‍රව්‍ය 3ක් පාවිච්චි කරනවා. හරි. අයි බලමු දැන් මේ වගේ පිරිසිදු හැමදාම කියනවා වගේ පිරිසිදු වාදනයක් ගන්න. ඒ වගේම මෙන්න මේ වගේ අපිරිසිදු හැන්දක් ගන්න එපා. පිරිසිදු හැන්දක් ගන්න. වාදනේ පිරිසිදුට අරගෙන හැන්ද අපිරිසිදු කරගන්න එපා. හරිද? ඒ හින්දා පිරිසිදුව ගන්න. හැමදේම මොකද මූණේ ආලේප කරන හින්දා ඊට පස්සේ මොනවාද කුරුලෑ එහෙම හදාගෙන ඊට පස්සේ මට බයින්න එන්න එපා. ලියුම් ලියන්නත් එපා. ලියුම් නම් කොහොමද ලියන්නේ එපා. මට ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක් ඉන්නවා දැන්. එහෙනම් මෙන්න මේ කෝපි එක අපි එකතු කරගන්නවා. බලන්න. ඔයාලට මෙෂර් කරලම ගත්ත හැකි කිසි ප්‍රශ්නයක් නැහැ. මෙෂර් කරන්න නිකන් කම්මැලි වගේ නෝ මෙන්න මේ වගේ නිකන් ආත බුත නැතුව දාගන්න තියෙන්නේ. හොඳයි. මේ වගේ කෝපි ටික එකතු කරගත්තා. ඊට පස්සේ අපි මෙතෙන්ට එකතු කරනවා. මේ තියෙන්නේ යෝගට්. හැන්ද දෙක මේක ඉස්සෙල්ලා හොඳින් මිශ්‍ර කරගන්න. කෝපි යෝගට් සමග හොඳින් මිශ්‍ර කරගන්න. දැන් ඊළඟට එනවා අපේ මේ ඉන්ග්‍රේඩියන්ට් එක ඇත්තටම තරුණ බව රැකගන්න භාවිතා කරන ඉන්ග්‍රේඩියන්ට් එකක්. ඊළඟට එකතු කරන ඉන්ග්‍රේඩියන්ට් එක ඇත්ත වශයෙන්ම කියනවා නම් මේක මොකද්ද? මේක බලපු ගමන් ඔයගොල්ලෝ හිතේ මේ තෙල් ආයෙ පාරක් මේ පොල් තෙල් හරි මොනවා හරි දාන්න නැහැ පොල් තෙල් නෙමෙයි දෙයියනේ. මේ ඇවිල්ලා මී පැණි. හරිද? මේ මී පැණි ස්වල්පයක් තේ හැන්දක විතර ප්‍රමාණය
මෙන්න මේ විදිහට එකතු කරගන්න. තේ හැන්දක විතර ප්‍රමාණයක් එකතු කරගන්න. දැන් මේක හොඳින් මිශ්‍ර කරගන්න. මේක මාර සුවඳයි මෙතන මම හදද්දි. හරිද? මේක මේ මූණ ගානවා කියන්නේ මේ ගෑව ඇස් වටේ එහෙම මේ කියන්නේ ආලේප කරද්දී පරිස්සමෙන් ආලේප කරන්න. ඒ හැර තොල්වර කියන්නේ මූණේ සම්පූර්ණයෙන්ම මේ ආලේප කරන්න පුළුවන්. හැබැයි ඉතින් වැඩේ තියෙන්නේ මේකේ සුවඳත් එක්ක කන්න හිතෙන්න පුළුවන්. එහෙම කරන්න එපා. එහෙම කරන්න එපා. මේක කන්න බෑ. දැන් මේක ලාලිත්යෙන් ගා ගන්න ඕනේ. හරිද? කොල්ලෝ නම් මේවා ලාලිත්යෙන් ගහන්න කියලා සමනල පැටවු බිහි වෙන්න එපා. මේ අපි මේවා කියලා දෙන්නේ කොල්ලෙට කෙල්ල සෙට් කරගන්න මිසක් මේ වෙන තත්ත්වයන් වලට පත් කරගන්න නෙමෙයි. ඉඳ කරුණා කරලා එහෙම වෙන්න එපා. ඔයගොල්ලෝ මේක මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මේක ඇල්ල කෝටියක් වටින අතක් මේ මෙහෙම පැක් ගාලා තේන මේ මම දන්නවා දැන් මට ගොඩක් කමෙන්ට් එයි මේ ඇත්තෙන්ම මේ සුදු වතේ අල්ලන්න කැමති තරුණියන්ගෙන් මම ඒ වලට සැලෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට මම පුළුවන් විදිහට රිප්ලයි එකක් දෙන්නම්. ඔයගොල්ලෝ හිත ශක්තිමත් කරගන්න ලබන ආත්මේ හරි මම වගේ කෙනෙක්ව ප්‍රාර්ථනා කරලා හම්බෙන්න කියලා. මගේ ගර්ල්ෆ්‍රෙන්ඩ්ට තියෙන ලොකුම මේ ආසාව කියන්නේ මේ කියන්නේ යා මාර මං කියනවා මේ කියන්නේ මේ වගේ මම වගේ කොල්ලෙක්ව හම්බෙන්නේ නැහැ. ආයෙ ඉතින් කොහෙවත් හම්බෙන්නේ නැහැ. මොකද පැක් එක ඉඳලම හදලා දෙනවනේ. ආයෙ ඉතින් කෙලිම වැඩක් නැහැ කියලා. ආයෙ මේ වගේ හරිද? මේක ඇවිල්ලා අමතර සුදුසුකමක්. කොල්ලනේ උඹලටත් කියන්නේ අනිවාර්යෙන් මෙහෙම පොඩ්ඩක් මේ ගැන පොඩි ස්ටඩි එකක හිටියා කියන්නේ කෙල්ලෙක් දාගන්න අනිවාර්යෙන් ඊසි. මංගේ හැමේ තියෙන පැහැය ගැන අවතක්සේරුවෙන් හිතන්න එපා. හරිද? මේ හින්දා ඒ පැහැය කියන්නේ තියෙන කළු පැහැයට තියෙනවා නම් තලයලු පැහැය නම් ඒක තව දුරටත් වර්ධනය කරගන්න පුළුවන් කළු පැත්තට නෙමෙයි සුදු පැත්තට. ඒ කියන්නේ පැහැපත් පැත්තට විනාඩි 15ක් 20ක් පමණ කාලයක් මේ විදිහට මේ කියන්නේ මුහුණේ හරි මේක තමන්ට අවශ්‍ය ප්‍රදේශයේ රඳවා තබාගෙන මේක ටයිට් වෙනවා. මේක හැම තද වෙනවා. ඒ කියන්නේ මේක උරා ගන්නවා හැමට උරාගෙන මේක ටිකක් පේස්ට් එක තද වෙනවා. ආලේපනය තද වෙනවා. එතකොට මේක සෝදා ඉවත් කරගන්න පුළුවන්. ඒක සෝදා ඉවත් කරගන්න පුළුවන්. මේක දැන් ඕගොල්ලන්ට මම දවස් 3ේදී මම ඔයගොල්ලන්ට පැක් එකක් ගෙනාවා ඉස්සෙල්ලාම. ඊට පස්සේ ස්ක්‍රබ් එක ගෙනාවා. නැවත පැක් එකක් ගෙනාවා. ඉතින් ඕගොල්ලන්ට දැන් ඕගොල්ලෝ මේ දවස් 3ෙන් කරනවා කියලා පැක් එක ගාලා ස්ක්‍රබ් එක ගාලා ආයෙ පැක් එක ගාලා එක දවසට කරන්න එපා. එහෙම ඒ වගේ ගොම් වැඩ කරන්න එපා. හරිද කියලා දුන්නා කියලා. ඒක තමන්ට ගෙදර තියෙන්නේ අද මීපෙන්නේ නැත්තම් පළවෙනි දවසේ කියලා දුන්න පැක් එක කරන්න. අද මීපෙන තියෙනවා නම් ඒ පැක් එක කරන්න. සතියට සැරයක් පමණක් ස්ක්‍රබ් එක කරන්න. අනවශ්‍ය විදිහට මේ දේවල් ඉක්මවා කරලා ඩැමේජ් කරගන්න එපා. තියෙන සුද වෙනුවට ඊට පස්සේ රතු කරලා ලේ හලාගෙන ඉන්න එපා. ඒ හින්දා හැමදේම ප්‍රමිතියකින් යුතුව කරන්න. ඕගලන්ට අනිවාර්යෙන් දවස් 30ක් විතර යනකොට ඕගලන්ට කන්නඩිට ගිල බලපුවාම ඔයාව අඳුර ගන්න බැරි වෙයි. ඒ හින්දා ඒ බලාපොරොත්තුවත් එක්ක අද වීඩියෝ එකෙන් මම සමගන්නවා. මේක දැන් ඕගලන්ට හොදලා මේක අයින් කරගන්න මෙහෙම තියාගන්න එපා. මම දැනට මේ වීඩියෝ එක සමාප්ත කරන්න හින්දා මම ඕගලන්ගේ සමු අරගෙන යන්න ලෑස්ති වෙන්නේ. දැන් මම කට් කරලා දාන්න එපා. පොඩ්ඩක් අහගෙන ඉන්න. ඉතුරු ටිකත් කියලා ඉවර කරනකම් subscribe කරන්න අමතක කරන්න එපා. අමතක කරොත් එහෙම පාඩුව වෙන්නේ මටයි ඔබටයි දෙගොල්ලන්ටමයි. ඉතින් එහෙනම් හෙට වීඩියෝ එකෙන් නැවතත් ලෝක පෙරලන ඔබ සුදු කරන මාගේ කළු හැම නැවතත් සුදු හැමක් බවට පත් කරන තවත් අව්‍යාජ ක්‍රීම් එකක්
හෝ පැක් එකක් හෝ ස්ක්‍රබ් එකක් හෝ ඕන මල දානයක් හොයාගෙන අලුතෙන් හඳුන්වා දෙන්නට බලාගෙන මම එනවා. එතකන් subscribe කරලා රැඳී සිටින්න. ඔබට සුබ දවසක්.